අද අපි පිළිගන්නවා සියලු දෙනාම සොෆ්ට්වෙයාර් මාස්ටර් එකෙන් ගැන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකට. මං අද ඔය කට්ටියට කියලා දෙන්න හදන්නේ කොහොමද ඔයාගේ WhatsApp එකේ chat එකට ලොක් එකක් දාගන්නේ කියලා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි, ඉස්සෙල්ලාම ඔයා WhatsApp එකට ගිහිල්ලා ඔයාට චැට් එකට ලොක් එකක් දාගන්න ඕනේ. චැට් එක මේ විදිහට තියාගන්න. ඒකල ඔයා ඒක මේ විදිහට ටච් කරන්න. එතකොට ඔය කට්ටිය මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඔයා මෙතන උඩ දකුණු පැත්තේ උඩ තියෙන මේ තිත් තුනක් ඔයා ඒක එකපාරක් ටච් කරන්න. එතකොට ඔය කට්ටියට එනවා ලොක් චැට් කියලා මෙතන බලා ගන්න පුළුවන්. ඔයා ඒ ලොක් චැට් කියන එකට යන්න. ඒකලා මෙතන keep this chat locked and hidden කියන එක තියෙනවා. ඔයා මේ කන්ටිනියු කරන්න. හරි, එතකොට ඔය කට්ටියට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මේක ඔයා කන්ටිනියු කරන්න. ඒකලා ඔයාගේ කන්ෆර්ම් කරන්න ඕනේ ඔයාගේ ලොක් එක. ඔයා මේ විදිහට කන්ෆර්ම් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ලොක් එකට මේක ලොක් වෙනවා. අපි බලමු මේක කොහොමද අපි බලන්නේ කියලා. ඔයා මේ විදිහට ඔයාගේ WhatsApp එක ඕපන් කරගත්තම ඔයාට තියෙන්නේ උඩ ඉඳලා පල්ලෙහාට මේ විදිහට එකපාරක් අදින්න. එතකොට ඔයා කට්ටියට ලොක් චැට් කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඔයා මේ ලොක් චැට් වලට ගියපුවම ඔයා මෙතනට ඇතුළත් කරපු පින් එකක්, ෆින්ගර් ප්‍රින්ට් එකක්, නැත්නම් මේ වගේ පැටර්න් එකක් තමයි ගහන්න එන්නේ. ඔයා මේ විදිහට පින් එක, පැටර්න් එක, නැත්නම් ෆින්ගර් ප්‍රින්ට් එක හරි තිබ්බම ඔය කට්ටියට මේ වගේ ඔයා චැට් එකේ චැට් එකට යන්න පුළුවන් වෙනවා. ඒ විදිහට තමයි මේ චැට් එක ලොක් කරන්නේ. ඒ වගේම ඔය කට්ටියට මේක ආයේ ටච් කරගෙන මේ තිත් තිර තුන උඩලා මේක අන්ලොක් කරගන්න පුළුවන්. ඒකටත් ආයේ ඔයාගේ පැටර්න් එක ඔයා දුන්න එක දෙන්න ඕනේ. ඒ විදිහට තමයි මේක වැඩ කරගන්න ඔය කට්ටියට පුළුවන්. ඔය කට්ටිය තියෙන හැම චැට් එකකටම වුණත් මේ වගේ ලොක් එකක් දාගන්න. අද වීඩියෝ එකෙන් මං කියලා දෙන්න හැදුවේ කොහොමද ඔය කට්ටියගේ ෆෝන් එකේ WhatsApp වල චැට් එකට ලොක් එකක් දාගන්නේ කොහොමද කියලා. අද වීඩියෝ එක කට්ටියට වැදගත් කියලා හිතෙනවා නම් මගේ Software Master YouTube channel එක subscribe කරන්න, මගේ වීඩියෝ එකට like කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් අපි තවත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.